ආයිබෝන් කියලා පිළිගන්නවා Mypc ශ්‍රී ලංකා YouTube channel එක ගැන තවත් එක් වීඩියෝ එකක් මම මීට කලින් සරලව වීඩියෝ එඩිට් කරන්න software එකක් ගෙනාවා. ඒකේ link එක description එකේ ඇති. ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මම ඕගලන්ට කියලා දෙන්නේ ඊට වඩා වැඩියෙන් වීඩියෝ එඩිටින් වැඩ කරගන්න පුළුවන් software ගැන. මේක Wondershare Film Flora කියන software එක. මේක download කරන්න ඔයගොල්ලෝ web browser එකට යන්න. ගිහිල්ලා ඔයගොල්ලෝ search කරන්න Wondershare Film Flora 9 free download කියලා. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට result එයි. ආවට පස්සේ මෙතන තියෙනවා free download කියලා එකක්. ඉතින් මේ free download එකට යන්න පුළුවන් ඔයගලන්ට. මෙන්න මේ තියෙන free download. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් try it free කියන එකට යන්න. ඊට පස්සේ ඔයගලන්ට automatically download වෙයි. ඉතින් ඒ විදිහට download කරපු setup එක ඔයගලන්ට download folder එකේ තියෙයි. ඊට පස්සේ ඒක මේ විදිහට install කරගන්න. ඊට පස්සේ install දෙන්න. ඔයගලන්ට ඉතින් මේ විදිහට ඒක install වෙනවා බලා ගන්න පුළුවන්. install වෙන්න ටිකක් වෙලා යයි. ඊට පස්සේ මේකේ ඉවර වෙනකම් මම පෝස්ට් කරලා තියාගන්න. ඉතින් යාළුවනේ install වුණාට පස්සේ Filmora 9 කියන එක මෙන්න මේ විදිහට අපිට open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකෙන් කලින් වීඩියෝ edit කරලා නැහැ මේ පළවෙනි පාර. මේක crack කරන්න අවශ්‍යයි. crack කරන එකේ link එක description එකේ මම දාලා තියන්නම්. ඒ විදිහට ඔයගලන්ට පුළුවන් මේ crack කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි crack folder එක අපිට open වෙන්නේ පොඩි notepad එකක් විදිහට. එතකොට මෙන්න මේක Film Flora කියන software එක ඔන්න ඉතින් open වෙනවා. ටිකක් වෙලා යනවා වගේ පේනවා. මොකද වෙලාදී latest version අපි දාගමු. open වෙයි දැන්. හරි ඉතින් යාළුවනේ ඊට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් open project new project අපිට යන්න පුළුවන්. ඉතින් මේකේ වීඩියෝ එඩිට් කිරීම සම්බන්ධයෙන් මම වෙන වීඩියෝ එකක් අනිවාර්යෙන් ගේන්නම්. ඉතින් මේ විදිහට තමයි අපිට වීඩියෝ එඩිට් software එක බලා ගන්න පුළුවන්. ගොඩක් effects තියෙනවා, templates තියෙනවා. කරන හැටිත් කියලා දෙන ඕගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට පුළුවන් එක එක කොටස් මේ ඇඩ් කරගන්න. ඒකෙම අපි templates වගේ දේවල් දීලා තියෙනවා. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයගලන්ට මම අනිවාර්යෙන් මේකේ වීඩියෝ එඩිටින් එකක් කරන විදිය ගැන කියලා දෙන්නම්. එහෙනම් අදට සමුගන්නවා Mypc ශ්‍රී ලංකා YouTube channel එකත් එක්ක. මගේ වීඩියෝ හොඳයි කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් තවත් දවසක හමු වෙන්නම්.